ඔයාලට වැලිතලප හදාගන්න විදිහ කියා දෙන්න. මේ විදිහට වැලිතලප හදාගත්තම හරිම රසයි. විශේෂයෙන් මම අද පාවිච්චි කරන්නේ කඩේ පිටි. මොකද මට හොඳ කැකුළු හාල් පිටි මෙහි හොයාගන්න බැරි නිසා මම කඩේ කැකුළු හාල් පිටි පාවිච්චි කරලා රසයට පැණි පාට වැලිතලප එක කොහොමද හදාගන්නේ කියලා මම අද කියා දෙනවා. ඉතින් දැන් අපි බලමු කොහොමද මේ පැණි පෙරන රස වැලිතලප එක හදාගන්නේ කියලා. Hi my friends, today I am bringing to you Sri Lanka very famous sweet. It's called Walithalapa. Easy to make and so delicious. Let's go and see how to make that delicious sweet dish. Walithalapa හදන්න මම අද අරගන්නවා පැකට් කරපු හාල් පිටි වලින් හාල් ග්‍රෑම් 500ක්. I'm today using 500 gram of packeted rice flour. ඒ වගේම සීනි ග්‍රෑම් 450, 450 gram of sugar, පොල් ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. 250 gram of fresh scraped coconut. ඒ වගේම එනසාලට කීපයක් සහ කරාමනට කීපයක් අරගෙන තියෙනවා. Also we need few cardamom pods and cloves. ලුණු චුට්ටක් අරගෙන තියෙනවා. Pinch of salt. ඒ වගේම සීනි එක කැරමල් කරගන්න මම වතුර කෝප 6ක් අරගෙන තියෙනවා. We need 6 cup of water for caramelize. ඒ වගේම තව වතුර ටිකක් ඕන වෙනවා පිට්ටු ටික හදාගන්න. Also we need another little bit water for make rice flour mixture. දැන් අපි පිට්ටු ටික හදාගන්න විදිහ බලමු. පිට්ටු ටික අනන්න කලින් අපි වතුර එකක් ඉස්සෙල්ලා ලිපේ තියාගෙන ඉමු. First of all we need to boil water. පිට්ටු ටික අනා ගන්න තරම් සුදුසු ලොකු භාජනයක් ගන්න. Get a big bowl. Put rice flour into the bowl. හාල් පිටි ටික මේ වගේ bowl එකට දාගෙන මම පොල් ටිකත් එකතු කර ගන්නවා. I'm adding coconut. ඒ වගේම ලුණු ටික. Also I'm adding salt. Use your hand and mix it well like this. අතින් මේ වගේ හොඳට පිටි ටික ඉස්සෙල්ලා කවලම් කරගන්න. දැන් අතින් වතුර ටික ටික ඊන ගම පිටි එක හොඳට අනා ගමු. Sprinkle little bit water like this. Not much, just little bit. Gradually add water and mix like this. මේ වගේ වතුර ටික ටික ඊන ගම අපි හොඳට මේ පිටි ටික මල් කරගමු. තව වතුර ටිකක් ඉහින්න. Little bit more. Sprinkle and mix. වතුර ටික එකපාරටම දාලා අනා ගන්න එපා. එතකොට පිටි එක ලස්සනට මල් කරගන්න බැරි වෙනවා. කඩේ පිටි නිසා අපි පාවිච්චි කරන්නේ කඩේ කැකුළු හාල් පිටි නිසා ටිකක් තෙත කැකුළු හාල් වලට වැඩිය වතුර අල්ලනවා. වතුර ටික ටික මේ වගේ ඉහින ගමන් ඔයාගේ ඇඟිලි තුඩෝලින් මෙන්න මේ වගේ පිටි එක හොඳට වටේට කරකවන්න. එතකොට පිටි ටික ලස්සනට අපිට මල් කරගන්න පුළුවන් වෙනවා. Use your fingertips for mixing rice flour. It easy. පිටුව මල් කරගෙන යනකොට මේ වගේ ලොකු කැට ආවොත් ඒවා ආපහු හොඳට කුඩු කරගන්න. නැත්නම් අපේ වැලිතලප එකේ ලොකු කැට හිටින්න පුළුවන්. මෙන්න මේ වගේ අත් දෙකට අරගෙන ඒවා හොඳට කඩා ගන්න. අත ලාවට බුරුල් කරලා මෙන්න මේ වගේ කරාම ලොකු කැට තියෙනවා පැත්තකට බේරෙනවා. මේ බලන්න. එතකොට අපිට ලොකු කැට ටික කඩා ගන්න ලේසි. බලන්න පිටු පිට ටික අපි ලස්සනට මල් කරගත්තා. දැන් අපි මේ ටික හොඳට තඹ ගමු. See, we mix it well. Now we can steam this rice flour. පිටු ටික තඹ ගන්න මම අද පාවිච්චි කරන්නේ මේ rice cooker steam එක. ඔයගොල්ලන්ට පිටු බම්බුවක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. මම මේ වගේ පිරිසිදු රෙදි කෑල්ලක් ස්ටීමරේට එලලා අපි හදාගත්ත පිටු ටික ඒකට දාගමු. දාගෙන තඹ ගමු. එකපාරට පිටු ටික තඹ ගන්න ඕන නිසා මම මේ වගේ කඩපින්මේ පිටු ටික තඹ ගන්නවා. This method is easy for making Welithalapa because we can steam all flour mixture at one time. මේ පිටු ටික දානකොට තද කරන්න එපා. බුරුලෙන් දාගන්න. Don't press with the spoon. Just keep it very lightly. දැන් අපි හදාගත්ත පිටු මිශ්‍රණය හොඳට කඩපින්මේ තඹ ගමු. Now we can steam it with the lid well. විනාඩි 20ක් වගේ කාලයක් ගියා. දැන් පිටු ටික හොඳට තැම්බිලා තියෙන්නේ. After 20 minutes, පිටු it's steam well. ඉතින් මේ වගේ අතේ ඇලෙන්නේ නැහැ. ඒ කියන්නේ පිටු ටික හොඳට තැම්බිලා තියෙනවා. Now we can switch off the burner. ලිප් ඔෆ් කරගන්න පුළුවන්. දැන් මම මේ හදාගත්ත පිටු ටික වෙන බෝල් එකකට අයින් කර ගන්නවා. Steam rice flour I am transferring the other bowl. දැන් මේ හදාගත්ත පිටු ටික අපි හොඳට කුඩු කරගන්න ඕනේ. පිටු මිශ්‍රණය මම මේ විදිහට හීනියට කුඩු කරගන්නේ රස්නේ තියෙද්දිම. එතකොට ඉක්මනට පහසුවෙන් අපිට මේ ටික කුඩු කරගන්න පුළුවන්. Now we need to loosen the pittu like this. I'm using this spoon. It's done. Keep it aside and let's go make a caramel sugar syrup.
පිටු ටික අපි හොඳට කුඩු කරගත්තා. දැන් අපි මේක පැත්තකින් තියලා සීනි ටික කුණු කරගන්න යමු. වැලිතලප ටික හදාගන්න ලොකු පෑන් එකක් හරි තාච්චක් හරි ගන්න. මම ලිප ඔන් කරනවා. switch on the burn and place the pan. සීනි කැරමල් ටික හදාගන්න කලින් මම මේ එනසාලට ටික කරාමනට ටික පොඩ්ඩක් බැද ගන්නවා. එතකොට මට කොටා ගන්න ලේසි නිසා. I added spices for roast them, just little bit roast. Now it's enough, we can remove it. මම දැන් තාච්චියට සීනි ග්‍රෑම් 50ක් විතර එකතු කරනවා කැරමල් කරගන්න. I'm adding 50 gram of sugar for caramelize. දැන් සීනි ටික කැරමල් වේගන එනවා. අපි හොඳට සීනි ටික කල වෙනකන් තියාගමු. අපි සීනි ටික කැරමල් කරගන්න විදිහට තමයි අපේ වැලිතලප එකේ පාට හැදෙන්නේ. ඒ නිසා ටිකක් අද දුමුරු පාටක් වෙනකම් අපි සීනි ටික කැරමල් කරගමු. We need today little dark caramelize, not burn, but little bit dark. This much enough. Now we can add water. I'm adding 6 cup of water. මම වතුර කෝප 6ක් විතර එකතු කරගන්නවා. ඒත් එක්කම මම අනිත් සීනි ටිකත් එකතු කරගන්නවා. Now we can add the other whole soup. සීනි ටික හොඳට උණු වෙනකම් අපි මේ එනසාල් කරාමනට ටික හොඳට කොටා ගමු. Now we can grind the spices. Cardamom pods and cloves adding aromatic smell for our sweet dish. කුළු බඩු ටික හොඳට කොටා ගත්තා. මම ඒ ටික මේ පුංචි දීසියට අයින් කරනවා. මම වැලිතලප ටික තුනී කරගන්න මේ වගේ කෙසෙල් කොළ දෙකක් වට්ටියකට හුර ගන්නවා. I'm using my traditional way. I used banana leaf. If you don't have banana leaf, you can use some trays. සීනි ටික හොඳට උණු වෙගෙන යනවා බලන්න. සීනි ටික හොඳට උණු වෙලාද කියලා අපි මේ වගේ වතුර භාජනයකට දාලා බලමු. තව චුට්ටක් වෙලා අපි තියාගන්න ඕනේ. බලන්න එක දිය වෙනවා. Keep another 1 to 2 minutes. See, it's perfect. බලන්න මේ බලන්න දැන් හොඳට කැරමල් එක තද වේගෙන එනවා. සීනි ටික හොඳට උණු වෙලා තියෙන. දැන් අපිට සුදු කුරු ටික එකතු කරන්න පුළුවන්. I'm adding spicy powder. Mix it well. මේ වෙලාවේ දුවක් කැමති නම් ලුණු ටිකක් එකතු කරගන්න. සාමාන්‍යයෙන් මම වැලිතලප අලුව වගේ ඒවා හදනකොට හදාගත්ත පැණයකින් පැණි චුට්ටක් අයින් කරගන්නවා. මොකද මදි වුණොත් අපිට එකතු කරගන්න පුළුවන්. හැබැයි වැඩි වුණොත් අපිට මුකුත්ම කරගන්න බැරි වෙන නිසා. මොකද අපි කඩේ පිටි පාවිච්චි කරපු නිසා තමයි මම එහෙම කරන්නේ. I'm removing little bit sugar syrup. We can use later. I'm adding pittu mixture. මම දැන් පිට්ටු ටික එකතු කරගන්නවා. ඔක්කොම ටික එකතු කරගන්න. අපි කඩේ හාල් පිටි පාවිච්චි කරපු නිසා තමයි මම ඒ විදිහට පැණි ටිකක් අයින් කරගත්තේ. වැලිතලප ටික පැණි එකත් එක්ක හොඳට උයා ගන්න ඕනේ. We need to cook it well with sugar syrup. I'm adding little bit sugar syrup. මම තව චුට්ටක් පැණි එකතු කරනවා. පිටුළු පැණි ටිකත් ඔක්කොම එකතු කරන්න. Mix and cook it well. හොඳට කලරම් කරලා පැණි එකේ හොඳට උයා ගමු. බලන්න අපිට පැණි ගානට තියෙන්නේ වැඩිත් නෑ මදි වුණෙත් නෑ. දැන් ලිප ඔෆ් කරන්න. Now switch off the burn. මේ විදිහට හදාගත්ත තැටියට හරි වට්ටියට හරි වගේ වැලිතලප ටික දැන් එකතු කරන්න. දැන් අපි තුනී කරගමු.
වැලිතලප මිශ්‍රණය හදාගෙන යනකොට බැරි වෙලාවත් චුට්ටක් පුපුරන ගතියක් ආවොත් උණු වතුර චුට්ටක් හරි තව පැණි චුට්ටක් හරි හින්න ඉහලා තුනී කරන්න. එතකොට ඔයාලට ලස්සනට වැලිතලප ටික හදා ගන්න පුළුවන්. බලන්න අපි ලස්සනට වැලිතලප ටික හදාගත්තා. දැන් කෑලි කපා ගමු. We did it well. Now we can cut it. බලන්නකෝ අපි කොච්චර ලස්සනට පැණි පාරට වැලිතලප ටික හදාගත්තද කියලා. කඩේ පිටි කියලා පොඩ්ඩක්වත් වෙනසක් ඇති වුණේ නැහැ. අපිට ලස්සනට වැලිතලප ටික හදා ගන්න පුළුවන් වුණා. ඔයාලත් මේ විදිහට අලුත් අවුරුද්දට ඔයාලගේ පවුලේ අයත් එක්ක මේ වගේ පැණි පාරට ලස්සනට වැලිතලප හදලා රස බලන්න. මේ විදිහට ලස්සනට පැණි පාරට වැලිතලප හදලා ඔයාලගේ අලුත් අවුරුදු කැවිලි මේසෙන් සරස ගන්න. අපි ආය දවසක මේ වගේ රසවත් වීඩියෝ එකකින් මුණ ගැහෙමු. See my friends how easily we make that Sri Lankan sweet dish. How easily we made that Welithalapa dish. It's really delicious. Now you can try out with your family. I hope you enjoyed my video. See you with another delicious video. I'm Manike. Have a good day. Thank you so much. Mama Manike, ඔයාලට සුබ දවසක්.